ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා Vitha Bro YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රුපියල් 18000කට වගේ වාට මේ වෙනකොට ලංකාවේදී මිලදී ගන්න පුළුවන් Nokia C20 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම මේකේ බොඩි එක ගත්තොත් මේකෙදි බලා ගන්න හම්බෙන්නේ ප්ලාස්ටික් බොඩි එකක්. ඉතින් ඇත්තට මේ ගැන ගොඩක්ම වොරි වෙන්න දෙයක් නැහැ. මොකද මේ ෆෝන් එක විතරක් නෙමෙයි ලක්ෂ 3-4 දීලා ගන්න ෆෝන් එකක් ගත්තත් ෆෝන් එක හරියට බිම වැටුනොත් වැටුනම තමයි. ඉතින් ඒක නිසා ෆෝන් එකේ ආරක්ෂාව ගැන සැලකිලිමත් වෙන කෙනෙක් නම් 10000 ෆෝන් එකද ලක්ෂ 3-4 ෆෝන් එකක්ද කියලා නෑ. එයා පාවිච්චි කරන විදිය අනුව ෆෝන් එක ගොඩක් කාලයක් පාවිච්චි කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ෆෝන් එකට SIM දෙකක් සහ SD කාඩ් එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම ෆෝන් එකේදී මිලිමීටර් 8.8ක thickness එකක් සහ ග්‍රෑම් 191ක weight එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එක sand සහ dark blue කියන colors වලින් වාට මෙන්න මේ වෙනකොට ලංකාවේදී මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේකේ ඩිසයින් එක ගත්තයින් පස්සේ ඔයාට බලන්න පුළුවන් ගොඩක්ම අමුතු විදිහේ ගොඩක්ම ලස්සන ඩිසයින් එකක් තමයි මෙයාලා මේ පාර මෙන්න මේ මෙයාලගේ ෆෝන් එකට දීලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මිලත් එක්ක බලනකොට ගොඩක්ම ප්‍රමාණවත් බිල්ඩ් එකක් තමයි මෙයාලා මෙන්න මේ Nokia C20 කියන ස්මාර්ට්ෆෝන් එකට දීලා තියෙන්නේ. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ෆෝන් එකේදී අඟල් 6.5ක HD+ IPS LCD ඩිස්ප්ලේ එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම තමයි මේකේ 720x1600 කියන පික්සල් රෙසොලූෂන් එක සහ 269ක PPI ඩෙන්සිටි එකක් එක්ක 177.5ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න හම්බෙනවා. ඉතින් ඇත්තටම ගොඩක්ම හොඳ ක්වොලිටි එකේ ඩිස්ප්ලේ එකක් නෙමෙයි. කොහොමුණත් අර සාමාන්‍යයෙන් ඔන්ලයින් ක්ලාස් එකකට වගේ පාවිච්චි කරන කෙනෙකුට නම් ගොඩක්ම ප්‍රමාණවත් වෙන විදිහේ ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් එහෙම කියලා අනිත් දේවල් කරන්න බැරි කමකුත් නැහැ. ඉතින් ඔයාට YouTube එකේ වීඩියෝ එකක් වුණත් ඔයා සාමාන්‍යයෙන් සෝෂල් මීඩියා පාවිච්චි කරත් ඔයාට මෙන්න මේ දේවලුත් කරන්න හැකියාව තියෙනවා. නමුත් අර සාමාන්‍යයෙන් 30-40000ක ෆෝන් එක ගන්න තියෙන ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් නම් මෙන්න මේ ඩිස්ප්ලේ එකේදී අරගන්න හැකියාව නැහැ. ඉතින් ඒක නිසා මිලත් එක්ක බලනකොට ඇත්තනම ප්‍රමාණවත් ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට මෙයාලා දීලා තියෙන්නේ. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්ලැට්ෆෝම් එක මොන වගේද කියලා. ෆෝන් එකේදී 1GB RAM එකක් එක්ක 16GB ROM එකකුත් 2GB RAM එකත් එක්ක 16GB සහ 32GB තියෙන ස්ටෝරේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ තුනෙන් කැමති එකක් ඔයාලට තෝරලා ඔයාගේ කැමැත්ත අනුව මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ ඔපරේටින් සිස්ටම් එක විදියට Android 11 බලා ගන්න පුළුවන් සහ මේකේ chipset එක විදියට අපිට Unisoc ලගේ chipset එකක් බලා ගන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම octa core CPU එකක් සහ Mali G52 කියන GPU එක මෙන්න මේ ෆෝන් එකේදී අපිට බලා ගන්න හැකියාව තියෙනවා. කොහොමද ෆෝන් එකේදී ගොඩක්ම හොඳ performance නම් නෙමෙයි බලා ගන්න හම්බෙන්නේ. නමුත් අර අඩු මුදලකට ඔන්ලයින් ක්ලාස් වලට විතරක් ෆෝන් එකක් හොයන කෙනෙක් වගේ ඉන්නවනම් අන්න ඒ වගේ කෙනෙකුට ගොඩක් ගැළපෙන ස්මාර්ට්ෆෝන් එකක් විදියට මට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකේදී face unlock පාසුකමත් බලා ගන්න හම්බෙන නිසා ෆෝන් එකේ security එකත් යම්කිසි දුරකට වැඩි දියුණු කරගන්න හැකියාව තියෙනවා. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරාව මොන වගේද කියලා. ෆෝන් එකේදී 5 මෙගාපික්සල් මෙයින් කැමරා එකක් සහ 5 මෙගාපික්සල් සෙල්ෆි කැමරා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවනේ මෙයින් කැමරාවට කොහොමද ෆ්ලෑෂර් එකක් එනවනේ. නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී සෙල්ෆි කැමරා එකටත් මෙයාලා LED ෆ්ලෑෂ් ලයිට් එකක් දීලා තියෙනවා. ඉතින් අතන ෆෝන් එකේ කැමරා සෙටප් එක ගත්තයින් පස්සේ සාමාන්‍ය මට්ටමක ෆොටෝ එකක් අරගන්න හැකියාව තියෙනවා. නමුත් අර සෝෂල් මීඩියා වලට දාන්න වගේ බලාපොරොත්තු වෙන කෙනෙකුට නම් ගොඩක්ම හොඳ මට්ටමේ ෆොටෝ එකක් අරගන්න හැකියාව නැහැ. නමුත් ඔන්ලයින් ක්ලාස් එකකට වගේ පාවිච්චි කරන්න නම් හොඳටම ප්‍රමාණවත් කැමරා සෙටප් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න හැකියාව තියෙන්නේ. ඒත් එක්කම ඔයාට හදිසි අවස්ථාවක වගේ නම් ෆොටෝ එකක් ගන්න හොඳටම ප්‍රමාණවත්. නමුත් අර මං කිව්වේ සෝෂල් මීඩියා වලට වගේ දානවා නම් පොඩ්ඩක් අපේ ක්වොලිටි එක බලාපොරොත්තු වෙනවනේ. ඒ වගේ දෙයකට නම් පොඩ්ඩක් යූස් කරන්න අමාරු කැමරා සෙටප් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ
බලාගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි වීඩියෝස් ගත්තොත් මෙන්න මේ කැමරා දෙකේදීම 720p quality වීඩියෝ රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් කොහොමද මේ ෆෝන් එකේ තියෙන මිලත් එක්ක අපිට මීට වඩා දේවලු බලාපොරොත්තු වෙන්න බෑ. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ බැටරි එක මොන වගේද කියලා. ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ මිලියම්පියර් අවර් 3000ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එක. ඉතින් ඇත්තට මේකේ බැටරි එක සම්බන්ධයෙන් නම් මට පෞද්ගලිකව සතුටු වෙන්න බෑ. මොකද අඩුමතරම මෙයාලට තිබ්බ ඇත්තට මේකට මිලියම්පියර් අවර් 4500ක බැටරි එකක්වත් අඩුමතරමින් ලබා දෙන්න. කොහොමනම් මං හිතන විදිහට මෙන්න මේ දීලා තියෙන බැටරි එක මේ ස්මාර්ට් ෆෝන් එකට නම් දවසක් වගේ පාවිච්චි කරන්න හොඳටම ප්‍රමාණවත් වෙයි. මොකද මේ ස්මාර්ට් ෆෝන් එක ඇත්තටම ගොඩක්ම හෙවි විදියට යූස් කරන්න බෑනේ. ඉතින් ඒක නිසා ඔයා සාමාන්‍යයෙන් මේ ෆෝන් එක ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයා සාමාන්‍යයෙන් ගන්න එක්ක ඔන්ලයින් ක්ලාස් වල නැත්තම් normal පාවිච්චි කරන්න. ඉතින් මෙන්න මේ වගේ දෙයක් කරනවා නම් ඔයාලට කිසි අවුලක් නැතුව දවස් එකමාරක් වගේ පාවිච්චි කරන්න හොඳටම ප්‍රමාණවත් බැටරි එකක් තමයි මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ බැටරි එක මිලියම්පියර් අවර් 3000ක බැටරි එකක් නිසා ඔයාලට සාමාන්‍ය මේ ෆෝන් එක charge කරනකොට ගොඩක්ම ඉක්මනින් ෆෝන් එක full charge කරගන්නත් හැකියාව ලැබෙයි. ඉතින් අවසානයේ මට කියන්න ඕනේ මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක ගැන මම අද වීඩියෝ එක අරගෙන ආවේ විශේෂයෙන්ම ඔන්ලයින් ක්ලාස් වලට අඩු මුදලට ස්මාර්ට් ෆෝන් එකක් හොයන කට්ටිය වෙනුවෙන්. ඉතින් ඒක නිසා මම හිතනවා අඩු මුදලට ඔන්ලයින් ක්ලාස් වලට ස්මාර්ට් ෆෝන් එකක් ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයාට මෙන්න මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම තමයි මේක මිලදී ගන්න ලින්ක්ස් වගේ දේවල් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාට ඕන නම් එතනට ගිහිල්ලා මේ ෆෝන් එක ඔයාට ඔන්ලයින් ගෙදරටම ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මට ප්‍රධාන වශයෙන් මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඔයාට මේ වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවද? මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක ගැන තව මොනවාරි දේවල් දැනගන්න තියෙනවද? අනිවාර්යෙන් ඔයාට පුළුවන් ඒ සියලුම දේවල් පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. මම ඕනම දෙයකට උත්තර දෙන්න ලෑස්තිලා ඉන්නවා. ඔයාට ඕනම ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. සහ ඔයා තාමත් විතාප්‍රව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ඔබලා ඒක හැපැත්තේ තියෙන බෙල් අයිකන් එකට ඕල් කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් ඔයාට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එක එකතු කරන ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් හමුවෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.